ගස්වල අතු කපනවා. ගස්වල අතු කපනවා. දැමිලි බොනවා. බල්ලෝ නාවනවා, කොල්ලෝ සෙට් කරනවා. මිරිස් ගල් කොටනවා. හිරමනතල පීරි ගානවා. ගෑනුන්ගේ 61 අට්ට ගන්නවා. හිරමනතල පීරි ගානවා. ගස්වල අතු කපනවා. දැමිලි බොනවා. ගස්වල අතු කපනවා. ගෑනුන්ගේ 61 අට්ට ගහනවා. සාරි කට්ට ගහනවා. මහත්තයා. ආ කවුද? ආ ඇයි මොකද? මහත්තයා මොකුත් කපා ගන්න මොකුත් තියනවද? කපා ගන්න තියෙනවා මගේ රැවුල. ඔව් ඉතින් මූ රැවුල කැපුවොත් තමයි තට්ටයගේ කොණ්ඩේ තියෙන එකක්. මොකද කිව්වේ? නෑ මහත්තයා කපා ගන්න මොකුත් තියෙනවද ගස්වල අතු? ආ ගස්වල අතු කපනවා. අතු අතු අතු. යා තමුසේ නියම වෙලාවටයි ආවේ. මේ බලන්නකො අපේ මේ ගේ ඉස්සර මේ තියෙන කැන්ද ගහේ මේ අර වහලෙට බර වෙලා තියෙන අතු දෙකක් ඔය උස අතු දෙක මේ දෙක පොඩ්ඩක් කපා ගන්න ඕනේ. මේ කැන්ද ගහේ? ඔව්. අපරාධනේ මහත්තයෝ මේ කැන්ද ගහේ අතු කපන්නේ. ඇයි? අපෝ මේ කැන්ද කොළ ටිකක් කඩාගත්තා නම් මේ හැලප ටිකක් කඩාගන්න පුළුවන්. නෝනා නැද්ද ගෙදර? ඇයි හැලප අච්චුවර තියලා හදාගන්න හැලප ටිකක් නෝනාගේ. මේ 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 ඈ දැන් තමුසේ ආවේ හැලප හදන්නද එහෙම නැත්නම් ගස්වල අතු කපන්න? අතු කපන්න අතු කපන්න. එහෙනම් ඔය උසම අතු දෙක කපලා දානවා. ඔය වහලට බර වෙලා අර උසම? ඔව්. ඒ තරම් උස ඉනිමගක් තියෙනවද? අච්චර උස ඉනිමග? ඔව්. එච්චර උස ඉනිමං කොහෙද ඔය තියෙන්නේ? එහෙනම් ඉතින් ඒක කපන්න බෑ. අර පල්ලෙහා තියෙන අතු ටික කපන්න මගේ උතර තියෙන ටික ක්‍රෝටන් ගස් ටික කපලා දෙන්න. තමුසේගේ උසට තියෙන අතු ටික ඉතින් මටත් කපා ගත්ත හැකිනේ. තමුසේ මොකටද කපන්නේ? ඉතින් කපාන්කො මේ තියෙන්නේ පොර. පොරවල 50ක් තියන්. පොරවල 50. නයින මට මේ පොර. හොඳ පොර. 50 නෑ පොරවට 50. මේ දැන් තමුසේට බැරි නම් ඇයි ඕවා කියන්නේ? තමුසේ දැන් කිව්වේ ගස්වල අතු කපනවා තැඹිලි බානවා කියලා එහෙම කිව්වේ. ඔව් තැඹිලි බානවා කිව්වේ. ඇයි දැන් කිව්වේ කෑ? බොරු කතා කියන්නේ මහත්තයා මං තැඹිලි බානවා කිව්වේ නෑ. එහෙනම් මොකද කිව්වේ? මං කිව්වේ තැඹිලි බොනවා කිව්වේ. ඒ කියන්නේ අපි බාලා තිබ්බොත් තමුසේ බොනවා. ඔව්. ඒ කියන්නේ තමුසේ තැඹිලි ගහකට නැගලා තැඹිලි වල්ලක්වත් බා ගන්න බැයිද? වල්ලක් කතා කරනවා මහත්තයා ඉඳලා. මේ අතු තියෙන ගහකට නගින්න බැරුව මං කොහොමද තැඹිලි ගහකට නගින්නේ? ඉතින් ඔය මොකටද තමුසේ බැරි වැඩ කියන්නේ එහෙනම්? බැරි වැඩ කියන්නේ ගස්වල අතු කපනවා, බල්ලෝ නාවනවා, කොල්ලෝ බය කරනවා. මොකද්ද ඔය කොල්ලෝ බය කරනවා කියන්නේ? කොල්ලෝ බය කරනවා කියන්නේ මහත්තයා මේකයි ඔය ගෙවල් වල ඉන්නවනේ මැර හැටි කොල්ලෝ පොඩි උන්. ඔව් ඔව්. ඔය කන්නේ බොන්නේ නැති උන්. ඔව්. උන්ව බය කරනවා. ආ. ඔව්. කොහොමද ඒ බය කරන්නේ මට කියන්න නිකන් විස්තර කරලා පොඩ්ඩක් කියන්න. බය කරන්නේ මෙහෙමයි. ඔව්. දැන් ඔන්න මං දවසක් යනකොට අම්මා කෙනෙක් බත් පිඟාන අතේ තියාගෙන. ඔව්. ගේට්ටුව ගාව බලන් ඉන්නවා. මැර හැටි කොල්ලා ඉන්නවා මෙතන. පොඩි එකා. බත් කන්නේ. බත් කන්නේ නෑ. මං ඇහුවා මොකද කියලා. කොල්ලා බත් කන්නේ නෑ කිව්වා. මං කිව්වා ඉන්න මං බය වෙන්න එපා මං බය කරලා දෙන්නම් කිව්වා. හරි. මං ගියා ළඟට. ඔව්. පුතා අම්මා අතේ තියෙන බත් ටික කන්න මගේ පැටියෝ කිව්වා. බෑ ගෑවා. එහෙම තමයි මැර හැටි කොල්ලෝ. ගත්ත පොරව. ඈ? ගත්ත පොරව. කොල්ලෝ තෝ අම්මා අතේ තියෙන බත් ටික කනවද නැත්නම් තෝගේ බත් ටික මං කන්නද කියලා ඇහුවා. ආ ගාලා පැනපු ගමන් බත් ටික. තමුසේ කයි කියලා බය වෙනවා කොල්ලා. කොල්ලා බය වුණා. හොඳයි හොඳයි ඒක ඇති හොඳයි. ආයෙ දවසක්. ඔව්. අම්මා කෙනෙක් මේ කිරි බොන දරුවෙක් අතේ තියාගෙන ඉන්නවා ගේට්ටුව ගාව. මං ඇහුවා මොකද කියලා. ඔව්. බබා අම්මා කුක්කු බොන්නේ නෑ කිව්වා. මං කිව්වා බය වෙන්න එපා මං බය කරලා දෙන්නම්. හරි හරි. පස්සේ පස්සේ මොකද වුනේ? පස්සේ මං බබා ගාවට ගිහිල්ලා කිව්වා බබා අම්මා අම්මා කුක්කු බොන්න පටියෝ කියලා. මූ ගෑවා. ගත්ත පොරව. ආ. අරන්. තෝගේ අම්මා කුක්කු තෝ බොනවද නැත්තම් තෝගේ අම්මගේ කුක්කු මං බොන්නද? කියලා මං කට අදාළ තැනට ලං කළා. ඔව්. ටාර් ගාලා කනට වැදුනා. ආ ළමයා පයින් ගහන්න ඇති. නෑ නෑ බබාලා තාත්තා ළඟ ඉඳලා. හරි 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 දැන් මෙහෙමයි. ඔව්. අපේ ගෙදර නම් ඉතින් එහෙම බය කරන්න කොල්ලෝ නෑ. ඔව්. ඒක නිසා අල්ලපු ගෙදර පැත්තට යන්නකෝ බලන්න කොහේ හරි මේ පැත්තේ. එහෙම කරන්න එපා මහත්තයා. අපි අමාරුවෙන් ජීවත් වෙන මිනිස්සු මහත්තයලා විතර කොතන ඇඳලා කරලා ඉරි ෂර්ට් එක ගහගෙන හිටියම හරිද? එන ගානනේ මහත්තයෝ. මොකක්? අපි ජීවත් වෙන අපිට මොකක් හරි දෙන්නකෝ මහත්තයෝ. ඉතින් තමුසෙට දෙන්න වැඩක් නැත්තම් මං මොකද්ද දෙන්නේ? නෝනා ගල කොටමුද? මිරිස් ගල කොටමුද? මේ කොටන්න මිරිස් ගල තියෙන්න බෑ ඔය. එහෙනම් මහත්තයා තලේ පීරි ගහමු. මගේ තලේ? හිරමන තලේ, හිරමන තලේ. නෑ නෑ තලේ මොට්ට වෙලා නෑ තාම. මහත්තයා මොට්ට වෙලා නෑ කිව්වේ හිරමන තලයේද මේ මහත්තයා තලේ? තල දෙකම මොට්ට වෙලා නෑ. කියන්නත් බෑනේ මේකගේ තට්ටේ පෑදිලා තියෙන විදිහට. තලේ මොට්ට නෑ කිය. මේ මේ තමුසේ මේ අනුන්ගේ තල මොට් පීරි ගගා මුවත් තිය තියෙන්නේ තමුසේගේ තලේ මුවත් තියා ගන්නවකෝ. වැඩක් නෑ මහත්තයා. ඇයි? මං කැමති නෑ අනුන්ගේ පොල් කන්න. ඒ මොකද ඒ අනුන්ගේ පොල් ගන්න කැමති නෑ කියන්නේ? පවුල රට කියන්නේ. පවුල රට කියන්නේ? ඔව්. ඒ කියන්නේ යව්වද කේ? රට යව්වා නාස්තිය වැඩි. ආ. නාස්තිය ගෙදර ඉන්නකොට නාස්තියමයි. තමුසේට කිව්වා මොකද අපේ ගෙදරත් ඔය ටිකමනේ. ඇත්තද? ගෑනු ඕම ගෑනු අපි මොනතරම් මහන්සි වෙලාද කීයක් හරි හොයාගන්නේ. මේ ගෑනු කිසි මහන්සියක් නැතුව හරි ලේසියට එහෙම කාබාසිනිය කරලා දානවා. මේ ළඟදී තමුසේට කියන්න අපේ පවුලට මම රුපියල් 2000ක් දුන්නා. මේ පොළට ගිහිල්ලා සතියකට ඇති වෙන්නේ එළවලු බඩු ටික ගේන්න කියලා. ගේන්න කියලා. මෙන්න මේ ගෑණි හිස් අතින් ගෙදර එනවා. ආ බඩු නෑ. ඔව් මං ඇහුවා මොකද කියලා. ගෑණි කියනවා සල්ලි නැති වුණා. මං ඇහුවා මොන වෙලාවද සල්ලි නැති වුණේ? බස් එකේ ඉතින් පොකට් ගැහුවා. අපේ ගෑණි පොකට් එකක් තිබ්බට පොඩි සල්ලි විතරයි පොකට් එකේ දාගන්නේ. දාන්නේ. ලොකු සල්ලි සේරම දාගන්නේ මෙහෙ. අර බැංකුවේ. බැංකුවේ. ඔව්. බැංකුවේ කිව්වේ? මේ තංගල බැංකුවේ. නෑ නෑ 70ක් නේ. ආ ආ ඔව් හරි හරි. ඔව් බැංකුවේ. තංගල්ල බැංකුවේ කියන්නේ. බ්‍රාන්ච් එකේ ඔව්. හරි හරි හරි. අපේ පවුලත් එහෙම තමයි. එහෙමද? ඔව් ඔව්. පස්සේ මම අපේ ගෑණිගෙන් ඇහුවා. ඔව්. යකෝ 68ට අත දාලා සල්ලි ගන්නකම් උඹට තේරුන්නේ නැද්ද කියලා. ආ ඉතින් මෙන්න මේකේ කට රෝල් කරලා උල් කරලා කියනවා කවුද දන්නේ සල්ලි ගන්න අත දැම්මයි කියලා. බලන්න ඔන්න බලන්න ගෑනුන්ගේ හැටි. ඔව්. දැන් ඉතින් දැන් රට කියන්නේ කොහෙද ගියේ රට? ඈ මැද පෙරදිග. ආ මැද පෙරදිග. ඒ කියන්නේ හවුස් මේඩ් වැඩකට යන්න ඇති. නෑ. එහෙනම් mouse maid. Mouse maid. Mouse maid කියන්නේ මීයෝ අල්ලන. අරාබි? අර අප්පා. එහෙ මීයෝ ඉන්නවද ඔය? අප්පා අරාබියේ තරම් තඩි මීයෝ නැහැලු කොහෙවත්. ඔව් පවුල කිව්වේ. කවුද කිව්වේ? පවුල පවුල. ඒ කොහොමද අරාබි මොකටද ඒ කොහෙද ඉන්නේ මීයෝ? දැන් ආ මීයෝ එනවනේ රට ඉදි කන්නේ. රට ඉදි ගස් වලට? රට ඉදි ගස් වලට මීයෝ එනවා. එතකොට පවුල මොකද කරන්නේ? පවුලගේ කතුරෙන් අල්ලනවා. මීයෝ? මීයෝ අල්ලනවා. ආ. ආ දැන් අප්පා මම මීයෝ ගන්නට තමයි දැන් ගෙවන්නේ. ඇත්තද? ඔව් ඔව්. කොහොමද දැන් මේ මීයෝ අල්ලන මොකක් හරි එහෙ ගිහලා කෝස් එකක් කළාද? නෑ නෑ කෝස් එක මම මෙහෙන් කරලා ඇති. මෙහෙන් කරලා ඇති. හරි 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 හරි. දැන් එහෙනම් සෑහෙන පඩි ගානක් හම්බ වෙනවද? දැන් ගෙවන්නේ ඇට ගාන. ඇට ගාන කිව්වේ මීයන්ගේ ඇට ගානද? නෑ. රටේ ඉඳි කාලා දානවනේ මීයෝ. ඔව්. රටේ ඉඳි ඇට. ඔව්. ඒ ටික අරන් ගිහලා කාන්තාරේ ඈත වැටේ හිටවන්න ඕන. ආ. ඔව්. හැබැයි දැන් නම් පවුල කියලා වල තිබුණා මේ පොඩි මීයෝ අහුවෙන්නේ නැල්ලු කතුරට. ආ එහෙනම් ස්ක්‍රීන් පැනලා ඇති. පැනලා මට පොඩි කතුරක් එවන්න කියලා. පොඩි කතුරක්. පොඩි කතුරක් එවන්න කියලා තිබ්බා. දැන් එතකොට මෙහෙන් පොඩි කතුරක් යවුවද තමන්? ඔව් යවුවා යවුවා. ආ. පවුලගේ නංගි යවුවා.